රයිනෝසි රාහුල ස්ටුඩියෝ මොරටුව ඉස්සරහට ආදරෙයි ලස්සන වැඩේ කරගෙන යනවා. ඉතින් ජන විතුරුමයා අධ්‍යාපනික වෘත්ත ප්‍රදර්ශනයේ ප්‍රථම සංගීත නාට්‍ය මේ ආකාරයෙන් අපි අරගෙන ආව කුමාර කට්ටුව මහා ජන ක්‍රීඩාංගණයට හයපූර්වට මොරටුව ඊතා සංගීත බල ඇණිය සප්තසුවර වඩා සරිගම පද නිසා හයපූර්වට මුතු පොටක මුතු අමුණනවා වගේ මේ වාතලයට මුසුකා. එහෙනම් මෙන්න ප්‍රථම ආරාධිත ගායන ශිල්පිනිය වේදිකාගත කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා එන්න සතුටු වෙන විනෝද වෙන අපිත් එක්ක කතා කරගන්න කියලා ඔයාලට මතක් කරනවා. ඉතින් ඒ වගේම තමයි ලංකාවේ ජනප්‍රියම සංගීත කණ්ඩායම් ගණනාවක් වේදිකාගත කරන්න අපි බලාපොරොත්තු වෙනවා. හරියටම ඔක්තෝබර් මාසේ 4 වෙනිදා, ඒ කියන්නේ හරියටම අද මේ 12 පසුවෙලා තියෙන නිසා මතක් කරන්නේ ඇමිණිපිටිය ග්‍රේසියස් එනවා කුමාර කට්ටුව මහජන ක්‍රීඩාංගණයට. ඒ වගේම අපි අධ්‍යාපනික වෘත්ත ප්‍රදර්ශනයේ ජන මිතුරු මේලා අවසන් රාත්‍රිය ඔක්තෝබර් 5 වෙනිදාට අරගෙන එනවා හලාවත චාරුරක්ෂා ප්‍රධාන චාවෝ සංගීත කණ්ඩායමක් අරන් එනවා කියන එක ආදරෙන් මතක් කරනවා. එහෙනම් මෙන්න ප්‍රථම ආරාධිත ගායන ශිල්පිනිය නිශා සෙව්වන්ති වේදිකාවේ.